ඉතින් මචන්ලා කොහමද? අද වීඩියෝ එකේ ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන ලක්ෂරි හයිටෙක් SUV එකක්. The Maybach GLS 600. I'm a soldier motherfucker and I put that on my mama and them. Heard them talking reckless, they don't really want a problem then. Tell them wakey wakey when I drop another bomb again. Blessing holy water but be sinking when it's time to swim. ඉතින් අද අපි වෙන්නේ එන්නේ ෆයිනස් මෝටර් ට්‍රේඩින් එකට මේ තියෙන Mercedes Maybach GLS 600 එක ගැන කතා කරන්න. මේ මොඩල් එක ලක්ෂරි SUV category එකේ හයස්ට්ම තියෙන ලෙවල් කාර් එකක්. ජර්මන් එන්ජිනියරින් එක්ක ලක්ෂරි එකට හදපු රියල් ෆ්ලැග්ෂිප් SUV එකක්. මේකේ ෆ්‍රන්ට් විව් එකෙන් බලද්දි තමයි මේ කාර් එකට තියෙන රියල් රොයල් ප්‍රෙසන්ස් එක පෙන්වන්නේ. ලොකු ක්‍රෝම් ග්‍රිල් එකක් තියෙනවා වර්ටිකල් ස්ලැට්ස් එක්ක. මේක Maybach badge එක හරි ලස්සනට ඉන්ටිග්‍රේට් කරලා තියෙනවා ප්‍රීමියම් ලුක් එකක් දෙන්න. ග්‍රිල් එක උඩ තියෙන ලොකු Mercedes Benz 3 pointed star එකත් හරි ලස්සනට ස්ටෑන්ඩ් අවුට් වෙන්න හදලා තියෙන්නේ. මේකේ හෙඩ්ලයිට් සෙටප් එක මල්ටි බීම් LED design එකට තියෙන ඉන්ටෙලිජන්ට් ලයිටිං සිස්ටම් එක්ක නයිට් එකේදී හරි ක්ලියර් විසිබිලිටි එකක් දෙනවා. Day time running light signature pattern එක්ක ලක්ෂරි එකට මොඩර්න් ටච් එකක් දාලා තියෙන්නේ. මෙතන ඔයාලට පේන්නේ බම්පර් එකේ සයිඩ් එකට තියෙන Maybach exclusive design එක. මේ පොඩි ග්‍රිල් සෙක්ෂන් එකේ ඇතුලේ Maybach logos repeat වෙන ඩිසයින් එකක් කරලා තියෙන්නේ. මේක නෝමල් Mercedes එකකින් සෙපරේට් වෙන්න මේන් ඩීටේල් එකක්. මේ ඩබල් M pattern එක ක්ලෝස් අප් එකේදී හරි ලක්ෂරි ෆිනිෂ් එකක් පෙන්නනවා. මේක Maybach branding එකේ සබ්ල් විදියට හයිලයිට් කරන එකක්. මේ වගේ පොඩි ඩීටේල්ස් තමයි මේ කාර් එකේ ලක්ෂරි ලෙවල් එකට අරන් යන්නේ. ලෝවර් සයිඩ් එකේ එයාර් ඉන්ටේක්ස් තියෙනවා කූලින් වලට සහ ඩිසයින් එකට ඇග්‍රෙසිව් ටච් එකක් දෙන්න. මේක සයිඩ් ප්‍රොෆයිල් එකෙන් බලද්දි ඔයාලට පේන්නේ ලොං එලෙගන්ට් SUV සිලුවෙට් එක. මේක ෆුලි වයිට් එක්ස්ටීරියර් එක නිසා මේක හරි ක්ලීන් ක්ලාසි ලුක් එකක් දෙනවා. මේකේ ටයර් සෙටප් එක 22 inch multi spoke alloy wheels වලින් දාලා තියෙන්නේ ක්‍රෝම් ෆිනිෂ් එකත් එක්ක ලක්ෂරි එකට මැච් වෙන්න හදලා තියෙන්නේ. ක්‍රෝම් වින්ඩෝ ලයින් ට්‍රිම් එකත් එක්ක මේ බැජ් එකේ C pillar එකේ ලස්සනට ස්ටෑන්ඩ් අවුට් වෙන්න මේක එක්ස්ක්ලූසිවිටි එක පෙන්නනවා. මේකේ side mirrors power adjustable heated and memory function එක තියෙන්නේ ඇරෝඩයිනමික් ඩිසයින් එක නිසා වින්ඩ් නොයිස් අඩු කරනවා. මේකේ රියර් සයිඩ් එකෙන් බලද්දි ඔයාලට පේන්නේ ස්මූත් සහ එලෙගන්ට් ලක්ෂරි ඩිසයින් එක. ස්ලිම් LED tail lights දෙකක් තියෙනවා මොඩර්න් ක්ලීන් ලුක් එකක් දෙන්න. මෙතන ලොකු Mercedes Benz 3 pointed star logo එකකුයි side එකට ඔයාලට පේන්නේ GLS 600 and Maybach lettering දෙක. ඒ වගේම මේ ලෝගෝ එක යට full width chrome strip එකක් මෙහෙම දිගටම යනවා ටේල් ලයිට්ස් දෙක කනෙක්ට් කරන විදියට. මේක කාර් එකේ වයිඩ් සහ ප්‍රීමියම් ලුක් එකක් දෙන්න හෙල්ප් කරනවා. මෙතන ඩුවල් එක්සෝස්ට් අවුට්ලට්ස් තියෙනවා ක්‍රෝම් ෆිනිෂ් එකත් එක්ක. හැබැයි මේ එක්සෝස්ට් ෆේක්, රියල් එක තියෙන්නේ තව ඇතුලේ. මේකේ එන්ජින් එක ගැන කතා කරන්න ගියොත් මේකට තියෙන්නේ 4 liter twin turbo V8 petrol engine එකක්. මයිල්ඩ් හයිබ්‍රිඩ් සිස්ටම් එකකුත් එක්ක එන්නේ. මේ එන්ජින් එකට approx 550 horsepower විතර ජෙනරේට් කරන්න පුළුවන්. ඒ වගේම EQ boost system එකත් එක්ක තව පවර් එකක් දෙන්න පුළුවන්. මේකට 0 to 100 accelerate වෙනවා 4.5 seconds වගේ අඩු කාලෙකින් මේ සයිස් එකට බලද්දි හරි ඉම්ප්‍රෙසිව්. මෙතන ඔයාලට පේන්නේ ඩ්‍රයිවර් සයිඩ් ඩෝර් එකේ මේක ඕපන් කරාම ඔයාලට ෆීල් වෙන පියෝර් ලක්ෂරි ෆීලිං එක. ඩෝස් එක ඇතුලේ ෆුල් ප්‍රීමියම් නපා ලෙදර් වලින් රැප් කරලා තියෙන්නේ. ඒක වුඩ් ට්‍රිම් එක සහ ක්‍රෝම් ඇක්සන්ට් එක හරි ක්ලාසි ෆිනිෂ් එකක් දෙනවා. මෙතන ඔයාලට පේන්නේ සීට් කන්ට්‍රෝල්ස් ටික. මේක සීට් ෂේප් එක විදියට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒකෙන් ඔයාලට සීට් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මෙමරි ෆන්ක්ෂන් එක ඩ්‍රයිවර්ස්ලාට සෙටින්ග් සේව් කරන්න පුළුවන්. උයි හීටිං ඇන්ඩ් කූලිං සීට්ස් වලටත් මෙතන බටන්ස් තියෙනවා. ඒ වගේම මේ ඩෝර් එකේ තියෙන වින්ඩෝ කන්ට්‍රෝල්ස් සහ මිරර් කන්ට්‍රෝල්ස් ඔක්කොම ඩ්‍රයිවර් ෆ්‍රෙන්ඩ්ලි විදියට ඇරේන්ජ් කරලා තියෙන්නේ. ඊසි ඇක්සස් එකක් දෙනවා. ඩෝර් එකේ යට සයිඩ් එකෙත් පොඩි ස්ටෝරේජ් ස්පේස් එකකුත් තියෙනවා. බොටල්ස් වගේ දේවල් ෆිට් කරන්න පුළුවන්. මෙතන බර්මස්ටර් ස්පීකර් ග්‍රිල් එකකුත් තියෙනවා. මේක ප්‍රීමියම් සවුන්ඩ් සිස්ටම් එකකට පාර්ට් එකක්. ඩිසයින් එකට හරි ලක්ෂරි ෆිනිෂ් එකක් දෙනවා. මෙතන යට මේ බැක් ලෙටරින් හරි ලස්සනට ස්ටෑන්ඩ් අවුට් වෙනවා. ඔයා මේ බැක් වාහනයකට නගින්නේ කියලා හොඳට ෂවුට් කරනවා. මෙතන පැඩල් ටිකෙත් මේ බැක් ලෝගෝ එක හරි ලස්සනට ඉන්ටිග්‍රේට් කරලා තියෙනවා. වෙරි ලක්ෂරි ඩීටේල් ලුක් එකක්. මේක ඉන්ටීරියර් එක ගැන කතා කරන්න ගියොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හරි රිෆයින් ලක්ෂරි ස්පේස් එකක් කියලා. එස්පෙෂලි ඩෑෂ්බෝඩ් එක බලද්දි ඔයාලට පේන්නේ ෆුල් විඩ්ත් ඩිසයින් එක. ඒක ප්‍රීමියම් මැටීරියල්ස් වලින් හදපු ෆිනිෂ් එකක් කියලා. මේ තියෙන වුඩ් ට්‍රිම් එක හරි ස්පෙෂල් ලක්ෂරි ෆීචර් එකක්. ඩිසයින් එක ඉන්ස්පයර් කරලා තියෙන්නේ ලක්ෂරි යාච් වල තියෙන ප්‍රීමියම් වුඩ් ෆිනිෂ් වලින්. ඒ නැචරල් පැටර්න් සහ ස්මූත් ෆිනිෂ් එක නිසා කැබින් එකට හරි එලිගන්ට් හයි එන්ඩ් ෆීල් එකක් ගන්නවා. ඩෑෂ්බෝඩ් එකේ උඩ බලද්දි ඔයාලට පේන්නේ ප්‍රීමියම් ලෙදර් රැප් එක. මේක සොෆ්ට් ටච් මැටීරියල් එකකින් හදලා තියෙන්නේ. ටච් කරද්දි හරි ස්මූත් ෆීල් එකක් දෙනවා. මේ ලෙදර් ෆිනිෂ් එක නිසා ඩෑෂ්බෝඩ් එක ප්ලාස්ටික් වගේ නෙමෙයි, රියල් ලක්ෂරි සර්ෆේස් එකක් වගේ ෆීල් වෙනවා. ස්ටිචින් ඩීටේල්ස් ටිකත් හරි නීට්ලි කරලා තියෙනවා. මේ පොඩි ඩීටේල්ස් වලින් කැබින් එකට හයි එන්ඩ් ෆිනිෂ් එකක් පෙන්නනවා. මේකේ ඉන්ටීරියර් ස්පේස් එක ගැන කතා කරන්න ගියොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ගොඩාක් ස්පේෂියස් කියලා. මට ඕන තරම් ලෙග් රූම් තියෙන හරි කම්ෆර්ටබ්ලි ඉඳගෙන යන්න පුළුවන්. මේකට ලොකු 12.3 inch touch screen එකක් එනවා. මේ ටච් ස්ක්‍රීන් එක නිසා නැවිගේෂන්, මීඩියා, ක්ලයිමේට් කන්ට්‍රෝල් වගේ ෆන්ක්ෂන් ඔක්කොම ඊසි විදියට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ටච් රෙස්පොන්ස් එක හරි ස්මූත්, ලැග් එකක් නැති ප්‍රීමියම් ෆීල් එකක් දෙනවා. ඒ වගේම මේ ස්ක්‍රීන් එකේ ඩෑෂ්බෝඩ් එකට සීම්ලස් විදියට ඉන්ටග්‍රේට් කරලා තියෙන්නේ හෝස් සෙටප් එක මොඩර්න් ලක්ෂරි ලුක් එකට හදලා තියෙන්නේ. මෙතන AC වෙන්ට්ස් ටික ටර්බයින් ස්ටයිල් ඩිසයින් එකට තියෙන්නේ ක්‍රෝම් ෆිනිෂ් එක තියෙන නිසා මේක ෆන්ක්ෂනල් විතරක් නෙමෙයි ඩිසයින් එකටත් ලක්ෂරි ටච් එකක් දෙනවා. මෙතන ඔයගොල්ලන්ට ඕන ෆන්ක්ෂන් වලට බටන්ස් තියෙනවා. ඒකත් ක්‍රෝම් ෆිනිෂ් එකකින් දාලා තියෙන ලක්ෂරි ෆීල් එකක් දෙන්න. මෙතන ඔයාලට පෙනේ මේ කාර් එකේ AC system එක. මේක ඇඩ්වාන්ස් මල්ටි සෝන් ක්ලයිමේට් කන්ට්‍රෝල් එකක් තියෙන්නේ. ෆ්‍රන්ට් පැසෙන්ජර්ස් ලට සෙපරේට් ටෙම්පරේචර් සෙටින්ග්ස් සෙට් කරන්න පුළුවන්. ඩ්‍රයිවර්ස් සහ පැසෙන්ජර්ස් දෙකට ඉන්ඩිවිජුවල් කම්ෆර්ට් සෝන් එකක් ලැබෙනවා. ඕගොල්ලන්ට මේක මෙතනින් ඇරලා C-type power port දෙකකුයි මෙතන heating and cooling cup holder දෙකකුත් තියෙනවා. මෙතන ඔයාගේ අත රෙස්ට් කරලා ටච් පෑඩ් එක පාවිච්චි කරන්න ෆීචර් එකකුත් හදලා තියෙනවා. මෙතන සෙන්ටර් කොන්සෝල් එකෙන් බලද්දි ඔයාට පේන්නේ fully driver focus control hub එකක්. මෙතන ටච් පෑඩ් කන්ට්‍රෝල් එකක් තියෙනවා. ඔයාට මෙනියුස් නැවිගේට් කරන්න infotainment system, navigation media, AC settings fully smoothly control කරන්න පුළුවන්. මෙතන ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර් එකකුත් තියෙනවා. ඩ්‍රයිවර් ප්‍රොෆයිල් එකේ හරි ලේසියෙන් අන්ලොක් කරන්න පුළුවන්. මෙතන හොඳ හෑන්ඩ් රෙස්ටිං ස්පේස් එකක් තියෙනවා. ගොඩාක් ඉඩ තියෙනවා. හරි කම්ෆර්ටබ්ලි ඉඳගෙන යන්න පුළුවන්. ඕගොල්ලන්ට මේක මෙතනින් ඔබලා ඩීසන්ට් amount of storage unit එකක් තියෙනවා. ඕගොල්ලන්ගේ ෆෝන් එක වගේ ෆිට් කරන්න පුළුවන්. මෙතන C type charger port එකකුත් තියෙනවා. මෙතන සෙන්ටර් කොන්සෝල් එකේ අවුට්සයිඩ් ඩිසයින් එකෙන් බලද්දි ඔයාලට පේන්නේ පියෝර් ලක්ෂරි ක්‍රාෆ්ට්මන්ෂිප් එක. මේ කොන්සෝල් එක හයි ග්ලොස් ෆිනිෂ් එකක් තියෙන්නේ. ක්‍රෝම් ෆිනිෂ් එකත් එක්ක ප්‍රීමියම් ලුක් එකක් දෙනවා. මේකට premium leather wrap multi functional steering wheel එකක් තියෙන්නේ. ග්‍රිප් එක හරි සොෆ්ට් සහ කම්ෆර්ටබල්. ලොං ඩ්‍රයිව්ස් වලට ගොඩාක් සූට් වෙනවා. ස්ටියරින් වීල් එකේ සයිඩ් වල ටච් කන්ට්‍රෝල් බටන්ස් තියෙනවා. මේවා යූස් කරලා ඔයාට මීඩියා වොලියුම් කෝල්ස් සහ ඩ්‍රයිවර් ඩිස්ප්ලේ එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේ කාර් එකේ ඩ්‍රයිව් සහ රිවර්ස් සිස්ටම් එක බලද්දි මේකේ ට්‍රැඩිෂනල් ගියර් ලෙවල් එකේ නෙමෙයි. මේකට ස්ටියරින් වීල් එකේ පස්සේ තියෙන ගියර් සිලෙක්ටර් එක ස්ටොක් එකකින් කන්ට්‍රෝල් කරන්න තියෙන්නේ. ඔයාට මේ බටන්ස් ඔබලා ඔයාට ඕන විදියට ස්ටියරින් වීල් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මෙතන ඔයාට පේන්නේ ඩ්‍රයිවර් සයිඩ් එකේ තියෙන මේන් කන්ට්‍රෝල් පැනල් එක. මේක හෙඩ්ලයිට්ස් උයි ලයිටින් කන්ට්‍රෝල්ස් වලට යූස් කරන්න තියෙන්නේ. මේකේ සීට්ස් සොෆ්ට් කුෂනින් එක්ක කම්ෆර්ටබල් සීටින් එක්ස්පීරියන්ස් එකක් දෙනවා. මේකේ සීට්ස් ටික ප්‍රීමියම් නප්පා ලෙදර් වලින් හදලා තියෙන්නේ. වයිඩ් ලක්ෂරි ඩිසයින් එක්ක මැක්සිමම් කම්ෆර්ට් එකට ඩිසයින් කරලා තියෙන්නේ. ලොං ඩ්‍රයිව්ස් වලට හරි ස්මූත් සීටින් සපෝට් එකක් දෙනවා. මෙතන ඩීසන්ට් amount of cubby space එකකුත් තියෙනවා. මෙතන ඔයාලට පේන්නේ රූෆ් එකේ උඩ තියෙන ඕවර්හෙඩ් කන්ට්‍රෝල් පැනල් එක. මේක කැබින් ලයිටින් සහ සන්රූෆ් කන්ට්‍රෝල්ස් වලට යූස් කරන මේන් ඒරියා එක. මෙතන සෙකන්ඩ් රෝ සීට්ස් බලද්දි ඔයාලට පේන්නේ අල්ටිමේට් ලක්ෂරි SUV experience එක. ෆුලි වයිට් නපා ලෙදර් සීට්ස් එක්ක හයි ක්වොලිටි ස්ටිචින් එක්ක බකට් ස්ටයිල් ඩිසයින් එකට තියෙන ලොං ඩ්‍රයිව්ස් වලට හරි කම්ෆර්ටබල් හයි ස්පීඩ් එකේදී යනකොට කම්ෆර්ටබ්ලි ඉඳගෙන යන්න පුළුවන්. මෙතන සීට්ස් ටික ෆුලි ඇඩ්ජස්ටබල්, රික්ලයින් කරන්න පුළුවන්, ෆුට් රෙස්ට් එක්ස්ටෙන්ඩ් කරන්නයි සීට්ස් හීටින් ඇන්ඩ් කූලින් ෆන්ක්ෂන් උත් තියෙනවා. මෙතන මසාජ් සිස්ටම් එකකුත් තියෙනවා ඔයාට ස්ට්‍රෙස් ෆ්‍රී කම්ෆර්ටබල් රයිඩ් එකක් දෙන්න. මේකේ සෙකන්ඩ් රෝ සීටින් එකේ ස්පේස් ගොඩාක් තියෙනවා. ඕන තරම් ලෙග් රූම් තියෙනවා. හරි කම්ෆර්ටබල් ඉඳගෙන යන්න පුළුවන් ප්‍රයිවට් ජෙට් එකක් වගේ. මෙතන AC වෙන්ට්ස් දෙකකුයි පිටිපස්සේ රෝ එකේ ක්ලයිමේට් කන්ට්‍රෝල්ස් උත් තියෙනවා. ඕගොල්ලන්ට මේක මෙතනින් ඇරලා කප් හෝල්ඩර් දෙකක් with heating and cooling control උයි champagne glasses holder දෙකකුත් තියෙනවා. ඕගොල්ලන්ට මේක මෙතනින් පුෂ් කරලා හරි ලේසියෙන් මේක වහන්න පුළුවන්. මෙතන මැද්දේ වයර්ලස් චාර්ජින් පෝට් එකකුත් තියෙනවා. මෙතන HDMI port දෙකකුයි C-type power ports දෙකකුත් තියෙනවා. මෙතන රිමූවබල් ටච් ස්ක්‍රීන් එකක් තියෙනවා සෙකන්ඩ් රෝ පැසෙන්ජර්ස් ලට පියෝර් කන්වීනියන්ස් එකක් දෙන්න. මෙතන රියර් ඉන්ෆෝටේන්මන්ට් ස්ක්‍රීන් එක ඔයාලට ඩීටැච් කරන්නත් පුළුවන්. ඔයාගේ ලැප් එකට, සීට් එකට or even hand held use කරන්න පුළුවන්. ඕගොල්ලන්ට මේක මෙතනින් ඇරලා ඔයාලට පේන්නේ රියර් පැසෙන්ජර්ස් ලට තියෙන ෆෝල්ඩින් ටේබල්ස් දෙකක්. මේක රියල් ලක්ෂරි ෆීචර් එකක්. මේ ටේබල්ස් ටික රියර් සීට්ස් වලින් ෆෝල්ඩ් වෙලා අවුට් වෙනවා. ඒක ස්ටර්ඩි සහ ප්‍රීමියම් ෆිනිෂ් එකක් තියෙනවා. ඕගොල්ලන්ට මේක මෙතනින් ඇරලා ඕගොල්ලන්ගේ ෂැම්පේන් ග්ලාසස් ටික ස්ටෝර් කරන්න තැනක් තියෙනවා. මේ කාර් එකත් එක්කම ඕගොල්ලන්ට ෂැම්පේන් ග්ලාසස් දෙකකුත් ලැබෙනවා. ඕගොල්ලන් මේක මෙතනින් ඇරියොත් මිනි ෆ්‍රිජ් එකක් හොයාගන්න පුළුවන් වෙයි. ඕගොල්ලන්ගේ ෂැම්පේන් බොටල්ස් වගේ මේකේ ස්ටෝර් කරන්න පුළුවන්. මෙතන පිටිපස්ස රෝ එකේ 12 inch touch screen දෙකක් තියෙන. ඕගොල්ලන්ට මේ දෙකත් ඉස්සරහා තියෙන ස්ක්‍රීන් එක වගේ පාවිච්චි කරන්න පුළුවන්. මේකට රියර් සීට්ස් පොකට්ස් උත් තියෙනවා. මේකේ ලක්ෂරි ප්‍රයිවට් ලොන්ජ් එකක් වගේ මේක බෙන්ස් හරි ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. මේකේ Burmester 3D surround sound system එකකුත් තියෙනවා ස්ටුඩියෝ quality audio experience එකක් දෙන්න. මෙතන boot space එක බලද්දී ඔයාලට පේන්නේ full size SUV level storage එකක්. මෙතන spacious flat floor space එකක් තියෙනවා. luggages, golf bags or equipments perfectly fit කරන්න පුළුවන්. හැබැයි drawback එකකට තියෙන්නේ මේ fridge එක හරි මැද්දේ තියෙන්නේ. But still decent amount of space එකක් තියෙනවා. මේකට ඔටෝමැටික් ටේල් ගේට්ස් උත් තියෙනවා. මේම චුට්ටක් ඇද්දාම ඔටෝමැටික්ලි මේක පල්ලෙහාට එනවා.. එහෙනම් මේ කාර් එක ගැන එච්චරයි කතා කරන්න තියෙන්නේ. ඕගොල්ලන්ට මේ වගේ වාහනයක් පදින්න ඕනේ නම් ෆයිනස්ට් මෝටර් ට්‍රේඩින් එකට ගිහිල්ලා කොන්ටැක්ට් කරන්න. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාන්නම්. එහෙනම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා ඕගොල්ලන්ට තියෙන ඔපිනියන්ස් කමෙන්ට් කරලා යන්න. Thank you. I'm a soldier, motherfucker, and I put that on my mama and them. Heard them talking reckless, they don't really want a problem then. Tell them wakey, wakey when I drop another bomb again. Blessing holy water, but be sinking when it's time to swim.